කොහොමද යාළුවනේ HIGHTECH solver channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම සෙනුත් චංකේත්. කලින් වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට කියලා දුන්නා ඔයගේ Filmora Wondershare Filmora app එක watermark නැතුව free activate කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා ඒක activate කරගෙන බලන් ඉන්නවනම් ඔයාට තමයි මේ වීඩියෝ එක. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයා Filmora software එකට footage එකක් import කරලා ඒකට background music එකක් add කරන හැටි. එහෙනම් අපි ඉක්මනට යමු වීඩියෝ එකට. හරියන්නේ ඉතින් මම දැන් මේ Wondershare Filmora X app එක open කරගන්නම්. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කිව්වා මේ app එකේ lifetime free version එක download කරගන්න හැටි. ඉතින් ඔයා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක බලන්න කියලා මම recommend කරනවා. ඉතින් මම දැන් Filmora app එක open කරගන්නම්. හරි ඉතින් ඔයාලට පේනවා ඉතින් මේකේ loading page එක. ඉතින් ඔයාලට මේ welcome page එක Filmora launch කරද්දී app වෙන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේ button එක tick කරන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන select project aspect ratio කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන wide screen, Instagram videos create කරන්න, ඒ වගේම YouTube shows upload කරන්න. මෙතන portrait and standard version, ඒ වගේම cinema කියලා options තියෙනවා. ඉතින් default මෙන්න මේ wide screen කියන option එක. ඉතින් මම wide screen option එක දීලා new project click කරන්න. ඉතින් ඔයා දැනට Filmora එකේ වැඩ කරලා project එකක් save කරගෙන ඉන්නවනම් ඔයාලට පුළුවන් මෙන්න මේ open project කියන එක click කරලා ඔයාගේ project එක මේ Filmora එකේ edit කරන්න. ඉතින් මම දැන් මෙතන new project දෙන්නම්. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මේකේ project panel එක. ඉතින් මෙතෙන්ට තමයි ඔයා import කරන හැම video clip එකක්ම appear වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් import කරන්න මෙතන media files, media folders, media from camera or phone, ඒ වගේම මෙතන instant cutter tool එකක් තියෙනවා. ඉතින් මම දැන් මේක close කරගන්නම්. ඔයාලා මේක click කරාම මේ විදිහට මේක open වෙනවා. ඉතින් එතනින් ඔයාලට පුළුවන් ඔයාගේ videos import කරගන්න. ඉතින් ඔයාලට පේනවා මෙතන record කියලා. ඉතින් record from webcam, PC screen, voice over කියලා. ඉතින් ඔයාලට පේනවා record from webcam කිව්වොත් ඔයාලට පේනවා ඔයාලට මේක click කරත් ඔයාගේ webcam එකෙන් ඔයාගේ face එක සහ ඔයා පෙන්වන දේවල් තමයි record වෙන්නේ. ඒ වගේම PC screen එක කිව්වොත් මේ මුළු screen එකම මේකෙන් record කරගන්න පුළුවන්. හැබැයි මේකෙන් record කරද්දී පොඩි lag එකක් තියෙනවා PC screen එක record කරද්දී. ඉතින් ඔයාලට පුළුවන් record voice over එකක්. voice over එකක් record කරන්න audio එක විතරක් ඔයාලට voice එක add කරගන්න පුළුවන්. හරි ඉතින් දැන් ඔයාලට පේනවා ඉතින් sample colors කියලා මෙතන tab එකක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතන ගොඩක් colors බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මේවා ඉතින් download කරලා නැතිව ඔයා මෙතන download කරගන්න ඕනේ. ඉතින් මම මෙතන දැන් download කරපු එකක් දාලා ඔයාලට play කරලා වෙනවනේ. ඉතින් මේ විදිහට තමයි ඔයාලට මේක play කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම දැන් මේක delete කරගන්නම්. ඉතින් ඔයාලට මේ colors ඕන එකක් මේ විදිහට මේක මම drag කරලා මේ විදිහට double click කරාම ඔයාලට වෙන ඉතින් මේකේ settings open වුණා. ඉතින් ඔයාලට වෙන transform කියලා මෙතන ගොඩක් options තියෙනවා. ඉතින් ඒව ගැන අපි පස්සේ වීඩියෝ වලදී කතා කරමු. හරි ඉතින් මම මේක delete කරගන්න. ඊට පස්සේ ඔයාලට වෙන sample video කියලා. ඉතින් මෙතනදී ඔයාලට මේගොල්ලෝ sample videos කීපයක් දීලා තියෙනවා. ඔයගොල්ලන්ට check කරන්න. ඉතින් මේ විදිහට ඔයාලට add කරලා දාන්න පුළුවන්. ඔයාලට පේන ඇති simple video clips කීපයක් තමයි මේගොල්ලෝ දීලා තියෙන්නේ. හරි ඉතින් අපි දැන් මේකට video clips කීපයක් import කරගමු. ඉතින් මම දැන් මගේ video clips කීපයක් search කරගන්නම්. හරි ඉතින් ඔයාලට පේන ඇති මම clips 8ක් මෙතන import කරගත්තා. ඉතින් මේ තියෙන MSI F75 කියන lap එකේ unboxing video එකේ intro එකේ තියෙන clips ටික. ඉතින් මම ඒ ටික තමයි දැනට import කරගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මේක drag කරලා අවුවම මෙතන ඔයාලට resolution එක ඉල්ලනවා. ඉතින් මෙතන match to media තියෙනවා. ඉතින් මේකේ resolution එක අඩුයි. ඉතින් ඔයාලට මෙතන HD 25 frames per second කියන එක select කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මේම press කරාම space key එක press කරාම ඔයාලට පේනවා ඉතින් මේක play වෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට ඔයාලට පේනවා ඉතින් මෙතන නිකන් scissor එකක් වගේ තියෙනවා. ඉතින් මේක ඔයාලට click කරාම ඔයාලට පේනවා ඉතින් මේ දෙක දැන් ඔයාලට වෙන් කරගන්න පුළුවන්. ඉතින් මේකම කරන්න පුළුවන් ඔයාලට keyboard එකේ control B press කරලා. ඉතින් ඊට පස්සේ මම මේ footage එක delete කරගන්නම්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ විදිහට මේක customize කරගන්න පුළුවන් timeline එකේ. හරි ඉතින් මම මෙතන ඉන්නොත් cut එකක් දාගන්නම්. ඊට පස්සේ ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන audio කියලා tab එකක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන පොඩක් background music තියෙනවා. හරි ඉතින් මම දැන් මේක මේ music එක add කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට.
හරි ඉතින් තප්පර 3:31ක් තමයි මේ ක්ලිප් එකේ දිග. ඉතින් අපි මේක පොඩි කරගන්න ඕනේ මේ මියුසික් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ අගට ගියාම ඔයාලට මේ නැති මේ කර්ස් එක චේන්ජ් වුණා. ඉතින් ඔයාලට මේක මේ විදිහට ඩ්‍රැග් කරගෙන එන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් මේක ඉන්ලාර්ජ් කරගන්න පුළුවන්. හරි ඉතින් ඒක ගානට ප්ලේස් වුණා. ඉතින් ඔයාලට ඕන නම් දැන් මේක බැලුවම ඒක මේ ක්ලිප් එක නැවතෙනකොට මේක පාට මේ මියුසික් එකත් නැවතෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් ලස්සන කරන්න ඔයාලට පුළුවන් මේක මේ මියුසික් එකේ ඩබල් ක්ලික් කරලා මෙතන ඔයාලට පේන ඇති ෆේඩ් ඉන් කියලා. ඉතින් මේක ක්ලික් කරාම හරි මම මේ ගානට විතර මේක ඇඩ්ජස්ට් කරගන්නවා. ඔයාලට පේන ඇති මේක ඇන්ගල් වුණා මෙතන. ඊට පස්සේ එහා පැත්තේ මේ විදිහට මම ඇඩ්ජස්ට් කරගන්නවා. ඔයාලට මම මේක ප්ලේ කරලා පෙන්නනවා. ඒක gradually පණ ගන්නකොට gradually increase වෙලා ඊට පස්සේ ඉවර වෙන්න යනකොට gradually decrease වෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ හදාගත්ත ක්ලිප් එකට audio එකක් add කරගන්නේ. හරි ඉතින් මේ විදිහට තමයි අපි Filmora එකට අපේ media file එකක් import කරලා ඒකට background music එකක් add කරගන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මම සමුගන්නවා ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. මම සෙන් ශංකී.